ආයුබෝවන් සියලුම දෙනාව ගොඩක් සාදරයෙන් පිළිගන්නවා නවෝදය ටෙක් වලින් එන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාලා intro එකක්, 3D intro එකක්, 2D intro එකක්, game logo එකක්, text template එකක්, text effect එකක්, video effect එකක්, YouTube channel banner එකක් මේ හැමදේම එක තැනකින් කරගන්නේ කියලා මේක වෙබ්සයිට් එකක්. ඉතින් මේක ඔයාලට ඔන්ලයින් තමයි කරගන්න වෙන්නේ. ඔයාලට ගොඩක් data use වෙන්නේ නැහැ මේ සඳහා. ඉතින් ඔයාලා කැමති වෙබ් browser එකකින් මේක පාවිච්චි කරගැනීමේ හැකියාව තියෙනවා. Opera GX, Brave, Google Chrome, Firefox, Microsoft Edge මේ වගේ ඕනම වෙබ් browser එකකින් ඔයාලට මේ වෙබ්සයිට් එකට log වෙලා ඔයාලගේ ෆොටෝ එක ඉන්ට්‍රෝ එක ක්‍රියේට් කරගැනීමේ හැකියාව තියෙනවා ගොඩක් ලේසියෙන්ම. ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එක සම්පූර්ණයෙන්ම ෆ්‍රී යූස් කරන්න පුළුවන්. එහෙනම් ඒ ගැන අපි වැඩි විස්තර වීඩියෝ එකේදී කතා කරමු. එහෙනම් අපි වැඩි කතා නැතුව මේ වීඩියෝ එකට යමු. ඉතින් ඊට කලින් ඔයාලා තාමත් නවෝදයට කො සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම එතන තියෙන පුංචි බෙල් අයිකන් එක ක්ලික් කරලා ඕල් දාලා තියාගත්තොත් ඔයාලට පුළුවන් නවෝදය ටෙක් වලින් ගෙන මේ වගේ වීඩියෝ නොටිෆිකේෂන් එකකින් ඔයාලගේ ඩිවයිස් එකෙන්ම බලන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව අපේ අද වීඩියෝ එකට යමු. හරි, මම දැන් මුලින්ම කරන්නේ Brave web browser එක open කරනවා. ඔයාලට කැමති web browser එකක් මේ සඳහා use කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා මේක search කරන්න ඕනේ en.ephoto360.com කියලා. ඊට පස්සේ ඔයාලට enter press කරන්න පුළුවන් නැත්නම් search කරන්න පුළුවන්. ඉතින් මේ site එක සම්පූර්ණයෙන්ම free. ඔයාලට මේක use කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා ඕපන් කරපු ගමන් මෙන්න මේ වගේ පුංචි ටෙම්ප්ලේට් ටිකක් දීලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේවා එඩිට් කරගන්නේ කියලා. ඔයාලගේ ෆොටෝ දාලා ඉතින් ඔයාලා මෙතන කැටගරි වල තියෙන 3D effect, text effect, game effect, artist effect, happy birthday, drawing effect, festival, merry christmas, happy new year, video effect ඔන්න ඔය ගොඩක් දේවල් මෙතන තියෙනවා. ඉතින් ඔයාලට මේවා යූස් කරලා බලන්න පුළුවන්. මම මෙතනින් මේන් ටයිටල් කිහිපයක් විතරයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි මුලින්ම කොහොමද බලමු ඔයාලා ලෝගෝ එකක් ඩිසයින් කරගන්නේ කියලා. මෙන්න මේ වෙබ්සයිට් එක යූස් කරලා ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් තියෙනවා මෙන්න මේ වගේ ටෙම්ප්ලේට් එකක් දීලා logo online for free කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ ක්ලික් කරගැනීම හැකියාව තියෙනවා. එහෙම නැත්නම් මෙතනින් ඔයාලට අදාළ කැටගරි එක තෝරගන්න පුළුවන්. මොකක්ද හදාගන්න ඕනේ කියන ඉෆෙක්ට් එක. ඉතින් ඔයාලට ඊට පස්සේ මෙන්න මේ විදිහට අර ලෝගෝ එක උඩ ක්ලික් කරාම එනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඔයාලට කැමති අයිකන් එකක් දෙන්න. මෙන්න මේ විදිහට දීලා view කියන එක උඩ ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාලට ඊට පස්සේ පුළුවන් ඔයාලගේ ටෙක්ස්ට් එක මෙතන දෙන්න. මම මෙතන නවෝදය ටෙක් කියලා දෙන්නම්. ඊට පස්සේ go කරන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ මේ විදිහට creating image කියලා තියෙනවා. අපි බලමු load එකකට පස්සේ මොන වගේ අපේ effect එක create වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා අපි eagle icon එක දැම්මා. ඒ වගේම නවෝදය ටෙක් කියලා උඩින් වහලා තියෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලට save කියන උඩ click කරලා මේක save කරගන්න පුළුවන්. create again එකට ගිහිල්ලා ඔයාලට නැවත මේක create කරගැනීමේ හැකියාව මේගොල්ලෝ දීලා තියෙනවා. හරි, ඉතින් ඒ විදිහට තමයි logo එකක් අපි design කරගන්නේ. ඉතින් අපි දැන් මෙතනින් ගිහින් බලමු 3D effect කියන එකට. ඉතින් එතනදී ඔයාලට මෙන්න මේ වගේ 3D effect ටිකක් දීලා තියෙනවා. අපි එකක් use කරලා බලමු. මම මෙන්න මේ වගේ එකක් open කරනවා. දැන් ඊට පස්සේ මම මේකේ select photo කියන එක උඩ click කරලා මම මේ විදිහට select photo කියන එක උඩ click කරනවා. ඊට පස්සේ මම මෙතනට add කරගන්නවා photo එකක්. ෆොටෝ එකක් අප්ලෝඩ් කරා. දැන් ඒක ලෝඩ් වෙනවා. අපි බලමු ලෝඩ් වුණාට පස්සේ. ඉතින් ඊට පස්සේ ඔයාලට ඒක ප්‍රිවිව් එකක් බලා ගන්න පුළුවන්. මම මෙන්න මේ ෆොටෝ එක තමයි ඇඩ් කරේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ක්‍රොප් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ ෆොටෝ එක සෙන්ටර් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට හදාගන්න ඕන විදිහට ක්‍රොප් කියන එක උඩ ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා තියෙන go කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ image එක create වෙනවා. අපි බලමු කොහොමද create වෙන්නේ කියලා.
හරි අපේ image එක මේ විදිහට create වුණාට මම මේක save image 1 කියන උඩ click කරලා මේක save කරගන්නවා. දැන් මම save image 2 කියන උඩ click කරලා ඒක save කරගන්නවා. මෙන්න මේ විදිහට. හරි. ඉතින් මෙතන save image 2 එකෙන් අපිට ෆොටෝ දෙකක් save වෙලා තිනවා. ඒකේ template එක අපි create කරපු එකයි. හරි දැන් අපි වෙන template එකක් use කරලා බලමු. ඉතින් ඔයාලට ඊට පස්සේ text effect කියලා එකක් තියෙනවා. අපි ඒකටත් ගිහින් බලමු. එතනදී අපි කලින් කතා කරපු දේවල් තමයි තියෙන්නේ. මම මෙන්න මේකට යනවා. ඒක ගොඩාක් ලස්සන effect එකක්. මම ඒක උඩ click කරනවා මෙන්න මේ විදිහට. හරි ඊට පස්සේ ඒක load වෙනවා. මම මෙතනට දෙනවා මේ විදිහට add effect එකක්. දීලා ඒක view කරනවා. හරි මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මම මේ විදිහට ඒකේ name එක දෙනවා hello කියලා. මේ විදිහට දීලා go කරනවා. ඊට පස්සේ එකක් create වෙන අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන save කරගන්න පුළුවන්. කලින් විදිහටම. ඉතින් ඔයාලට මෙතන share කරගන්න පුළුවන් social media භාවිත කරලා. ඉතින් අපි තව effect එකක් කතා කරලා බලමු. game effect කියනක ඔයාලා gaming YouTube channel එකක් වගේ කරනවා නම් ඒකට image හදාගන්න channel art එක හදාගන්න වැදගත් වෙනවා කියලා මම හිතනවා. ඉතින් ඔයාලට මෙතන ලස්සන ඒවා දීලා තියෙනවා. අපි එකක් use කරලා බලමු. මම open කරනවා මෙන්න මේක. ඉතින් ඔයාලට ඊට පස්සේ ඒකේ banner එකේ image ටික දෙන්න පුළුවන්. මම මෙතන name එක දෙනවා Nawodya Tech කියලා. මේ විදිහට දීලා go කරනවා. ඊපස්සේ create වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට අපේ art එකක් create වෙලා තියෙනවා. අපි ඊළඟට කතා කරමු මෙන්න මේ artist effect කියන එක. ඉතින් ඔයාලට artist effect කියන එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ effects බලා ගන්න පුළුවන්. මම මෙතන එකක් open කරලා create කරලා පෙන්නන්නම් ඔයාලට. මම මෙන්න මේක open කරනවා. මම ඒකට ඊට පස්සේ select photo කියන එකට click කරලා photo එකක් open කරගන්නවා. හරි මම image එකක් open කරලා go කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලා upload කරපු image එකට මේ effect එක add වෙලා ලස්සනට බලා ගැනීමේ හැකියාව තියෙනවා. මේක save as දීලා save කරගන්න පුළුවන්. මේ විදිහට අපි දැන් ඊළඟ image එක edit කරගන්න කොහොමද කියලා බලමු. ඉතින් මම මෙතනින් ඊළඟට යනවා drawing effect කියන එකට. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ගොඩක් ලස්සන drawing effect ටිකක් බලා ගන්න පුළුවන්. drawing effect මෙතන ගොඩාක් ලස්සන ඒවා දීලා තියෙනවා මේගොල්ලෝ. ඉතින් මම මෙතනින් open කරනවා drawing effect එකක්. මෙන්න මේ වගේ drawing effect එකක්. ඊට පස්සේ මම මේක select photo කියන එකට ගිහිල්ලා මේක photo එකක් open කරනවා. මෙන්න මේ වගේ photo එකක්. හරි ඔයාලට පේනවා මම photo එකක් import කරා. මම දැන් ඒක go කරනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාලා මේවා කරගන්න ඕනේ ගොඩක් සරලවම. මම මෙතනින් දැන් ඔයාලට වැදගත් වෙන effect තව දෙකක් කියලා දෙන්නම්. ඉතින් ඔයාලට පේනවා මම import කරපු photo එක ගොඩාක් ලස්සනට මේකට match වෙලා තියෙනවා. ඒ වගේම මේක ගොඩාක් ලස්සනට create වෙලා තියෙනවා. ඉතින් මම දැන් මෙතනින් ඔයාලට ගොඩක් වැදගත් වෙන දෙයක් ගැන තමයි කතා කරන්න යන්නේ. මෙන්න මේ animation කියන එක තමයි ඊළඟට මම කතා කරන වැදගත්ම එක. මේකතනින් ඔයාලට photo animation එකක් හදා ගන්න පුළුවන්. මම එකක් create කරගන්න කොහොමද කියලා පෙන්නන්නම්. මම මෙන්න මේ වගේ image එකක් open කරනවා. හරි මම දැන් මේකේ select photo කියන එකට click කරලා මම photo එකක් import කරගන්නවා. හරි මම import කරලා go කියන එකට click කරාම ඊට පස්සේ මේ අපේ image එක create වෙන පටන් ගන්න තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මෙන්න මේ animation effect කියන එක use කරලා ඔයාලට පුළුවන් snow effect එකක් Christmas effect එකක් හදාගන්න. ඉතින් ඔයාලට පේනවා මම import කරපු photo එක මෙතනට add වෙලා තියෙනවා. ඉතින් අපි ඊළඟට කතා කරන වැදගත්ම feature එක තමයි video effect. ඊට පස්සේ ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් intros එහෙම මේගොල්ලෝ දීලා තියෙනවා. අපි එකක් try කරලා බලමු. ඉතින් මේ විදිහට මම මෙන්න මේ create PUBG style git effect කියන එක උඩ click කරලා ඒක පෙන්නන්නම් ඔයාලට. මම මෙතන name එක Nawodya Tech කියලා දෙනවා. go කරනවා. ඉතින් මේ intro එක ඔයාලට වැදගත් වෙන්නේ ඔයාලා gaming YouTube channel එකක් වගේ තියෙනවා නම් ඔයාලට මේක වැදගත් වෙනවා කියලා මම හිතනවා. ඉතින් අපේ creating video කියලා වැටලා තියෙනවා දැන්. හරි අපි ඒක දැන් play කරලා බලමු. ඉතින් ඔයාලට වෙන ගොඩක් ලස්සනට මේ intro එක හැදිලා තියෙනවා. ඉතින් ඔයාලට පේන ගොඩක් ලස්සනට මෙන්න මේක හැදිලා තියෙනවා. මෙන්න මේ විදිහට ගොඩක් ලස්සන effect එකක් ඒක.
ඔයාලට මේක ගොඩක් සරල දෙයක් වෙනවා කියලා මම හිතනවා. ෆොටෝ එක එඩිට් කරගද්දි මොකද ෆොටෝෂොප් වලින් මේ වගේ දෙයක් හදන්න ගියොත් ටිකක් වෙලා යනවා. එහෙම නැතුව ඔයාලට මේ ගොඩක් ලස්සන තප්පර කිහිපකින් ඔයාලට අදාළ ඉෆෙක්ට් එක තෝරගත්තා. ඔයාලට කැමති විදිහට එඩිට් කරගන්න මේ හැකියාව මේ වෙබ්සයිට් එකෙන් තියෙනවා. ඉතින් ඔයාලට මෙතන ග්‍රාස් බ්‍රෂ් ඉෆෙක්ට් තියෙනවා. ඔයාලා මේ අනිවාර්යයෙන්ම එක ගිහින් බලන්න. ගොඩක් ලස්සන ඒවා මෙතන මේගොල්ලෝ දීලා තියෙනවා. ඔයාලට පේනවා. ඉතින් මේ වෙබ්සයිට් එක ගැන මේ ටික තමයි කතා කරන්න තියෙන්නේ. ඒ වුණාට මේ වෙබ්සයිට් එකේ තව ගොඩක් කතා කරන්න තියෙනවා. අද වීඩියෝ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ ටික තමයි. ඔයාලට මේ ඉෆෙක්ට් ගොඩක් දීලා තියෙනවා මේගොල්ලෝ. වීඩියෝ එක දික් වෙන නිසා මම මේ ඉෆෙක්ට් ටික මේ වීඩියෝ එක අවසන් කරනවා. මොකද ඉතින් මේ වීඩියෝ ගැන ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරේ ඔයාලා කොහොමද 2D 3D intro එක, game logo එක, photo එක, text effect එක, template එක create කරගන්නේ කියලා වෙබ්සයිට් එක භාවිත කරලා. මම කලින් කිව්වා වගේ මේ වෙබ්සයිට් එක සම්පූර්ණයෙන්ම free වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාලට මේක සම්පූර්ණයෙන්ම free භාවිත කරන්න පුළුවන්. වගේම මේක ඔයාලා කැමති වෙබ් browser එක කරා access කරගැනීමේ හැකියාවක් තියෙනවා. මම කලින් කිව්ව විදිහටම මම පහ description එකේ මේ වෙබ්සයිට් එකේ URL එකත් add කරලා තියෙනවා. දැන් click කරලා කැලින්ම මේ වෙබ්සයිට් එකට යන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට මම කතා කරේ ප්‍රධානම ටයිටල්ස් ටිකක් විතරයි මේ වෙබ්සයිට් එකෙන් කරගන්න පුළුවන්. ඒකට අමතරව එතන තියෙන ඔප්ෂන් භාවිත කරලා ඔයාලට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. මේක මුදලාලා තියෙනවා ලස්සන ගොඩක් ටෙම්ප්ලේට්. ඉතින් ඔයාලට මේක ගොඩක් ලස්සන කරගැනීමේ හැකියාව තියෙනවා මේ වෙබ්සයිට් එක භාවිත කරලා. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න, නොදන්නවද බලන්න share කරන්න, ඔයාලා වෙනස් comment කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා තාම Nawodya Tech එක subscribe කරලා නැත්නම් එහෙම නැත්නම් ඔයාලා මේ වීඩියෝ Nawodya Tech YouTube channel එකට අලුතෙන් ඇවිල්ලා බලන්නේ අනිවාර්යයෙන්ම subscribe කරන පහලින් පෙනෙන රතු පාට subscribe button එක click කරලා ඊට පස්සේ එතන මතුවේ පුංචි bell icon එකක් ඒක click කරලා all දාලා තියාගත්තොත් ඔයාලට පුළුවන් Nawodya Tech එකකින් එන open shot video editing video HTML coding video notification එක වල device එකෙන් බලන්න. එහෙනම් Nawodya Tech එකකින් එන තවත් අලුත් වීඩියෝ එකකින් හැමෝටම සුබ දවසක්.